Hi. What am I doing? මම මොකද කර කර ඉන්නේ? Yes, I'm worshipping the Buddha. I'm worshipping the Lord Buddha. ඒ කියන්නේ මම බුදුන් වඳින ගමන් තමයි ඉන්නේ. දැන් අපි බලමු මේ බුදුන් වඳිනකොට අපිට ඕන වෙන සමහර දේවල්. අපිට මල් වට්ටිය තියෙනවා, හඳුන් කූරු, ඊට පස්සේ පැන් තියෙනවා, ඊට පස්සේ අපි පහන් පත්තු කරනවා, ඊට පස්සේ බුද්ධ ප්‍රතිමාව තියෙනවා. මේ දේවල් වලට කියන ඉංග්‍රීසි වර්ඩ්ස් ටික අපි අද බලමු. ඕකේ. අපි බුද්ධ ප්‍රතිමාවට කියන්නේ the Buddha statue. The Buddha statue. ඊට පස්සේ පැන් එකට කියන්නේ අපි offering water. Offering water. එතකොට මල් වට්ටියට කියන්නේ අපි tray of flowers. Tray of flowers. හැබැයි ස්පෙෂලි මගේ මේ තියෙන මල් වට්ටියේ අල්ලගන්න එකක් තියෙනවානේ. ඉතින් අපි මේ වගේ වට්ටියකට කියන්නේ wicker tray of flowers. Wicker tray. Wicker tray of flowers. And this one, oil lamp. Oil lamp. What is this? Incense sticks. Incense sticks. Okay, practice these things.